දැවැන්ත වෙනසක් කළා. ලොකුම කර වැඩේට මේ අර බිඳ වැටෙන රට අපි දැන් නවත්ත ගත්තා. කමක්. උද්දච්චකමක්. මොකද දැන් මේ වෙලාවේ? ආ ඒක මේක. එනකොට එපා කියලා නලින් හැ වගේ කියලා මේ මේ ඔය ඇත්ත කිව්වා නම් ආ මෙන්න මේක මං අහන්නකෝ. නලින් හේවගේ. අපි ඒ කතාව පස්සට දාමුකෝ. මේ කතාව අහන්නකෝ. දැන් ස්ටේජ් එකට නැගලා කිව්වා නම් අපි ඡන්දය ඉල්ලන්නේ සහෝදර සහෝදරියනි ඩබල් කැබ් ගන්න. අපි ඡන්දය ඉල්ලන්නේ සහෝදර සහෝදරවරුනි අපිට ගෙවල් නෑ ඒවා හදාගන්න. සහෝදර සහෝදරවරුනි අපි ඡන්දය ඉල්ලන්නේ අපේ තියෙන අඩුපාඩුවන් හදාගෙන අපේ ළමයි විදේශ විශ්වවිද්‍යාලවල යවලා ඉගෙන උගන්වන්න. ඒක ඡන්දය දෙනවා. ඉතින් කතාව හරි නැද්ද? අපිට ඕක ඒකනේ කියන්නේ මල්ලි. අර එහෙම කතා කරලා ඡන්දේ දෙයිද අපේ මිනිස්සු? මෙහෙමයි අපි මේ වගේ වැඩසටහන් අපේ මිනිස්සු වල පැහැදිලි කරලා දෙන්න ඕනේ මිනිස්සු. අපේ මිනිස්සුන්ට ඇත්ත කියලා ඡන්දේ දෙනවා. එහෙනම් අපිත් මන්ත්‍රීවරු. මෙහෙමයි. හැබැයි මෙහෙමයි. දැන් ඕක මේ ආණ්ඩුව විතර නෙවෙයි අපි කියන්නේ. අපි මේ කතා කරන්නේ පවතින ඕනම ආණ්ඩුවකට අපි මේ විදිහට කතා කරන්නේ. ඔව් ඔව්. හේතුව වැඩිපුර වැරදි අඩුපාඩු තියෙන්නේ පවතින ආණ්ඩුව..